අම්මේ පිටේ සබන් ටික ගාලා දෙන්නකෝ. දෙන්න දුවේ. අම්මෝ අම්මගේ අතේ ගොරෝසු. එහෙම තමයි. ඔහොම වැඩ කරන්න එපා අම්මේ. අම්මගේ අත හරිම ගොරෝසුයි. වැඩ කරපුවම ඔහොම තමයි දුවේ. ඉන්න ඉන්න. අද අම්මා සබන් ගාන හරිම වෙනස්. මොකද අම්මේ වෙලා තියෙන්නේ? පොතුමයි මොකද්ද වේගෙන ඉන්න මං දුවේ. දුවේ මොකද්ද වෙනවා වගේ. ආ නාකි වේගෙන එනවා. මමත් ගා ගන්නවා දුවේ. හරි. නානම නෑ. දුව නානම නෑ මොකද? අම්මේ අම්මේ කවුද මගේ කකුලේ සබන් ගානවා අම්මේ? නෑ හත්කලා මේ ඩිංගට් ගන්න ඩිංගට් ගෑවේ මෙච්චර වෙලා ඩිංගට් ගෑවේ අප්පෝ.